ඉතින් ඔන්න අදත් SL Matrix YouTube channel එකත් එකතු වෙනවා ඔයාලව අලුතෙන් එන වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එක කරන්න යන්නේ ගොඩක් ඉන්ටරෙස්ටිං දෙයක්. ඇත්තටම මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ගේන්න යන්නේ ගේම් රිවිව් එකක්. ඒ කියන්නේ මේ මෑත එකේ රිලීස් වෙච්ච ගේම් එකක රිවිව් එකක් තමයි මේ වීඩියෝ එකේ මම කරන්න යන්නේ. ඉතින් ඔයාලට මතක ඇති Clash of Clans. ඒ කියන්නේ Supercell එකෙන් ගහපු හොඳම ගේම් එකක්. තාමත් trending 1 තියෙන ගේම් එක. ඉතින් මේ Supercell සමාගමෙන්ම ගහපු අලුත්ම ගේම් එක තමයි Brawl Stars කියන මේ ගේම් එක. ඉතින් මේකත් Clash of Clans වගේ ගොඩක් ඉන්ටරෙස්ටිං ගේම් එකක්. ඉතින් මේකෙත් කරන්න තියෙන්නේ ඇත්තටම ඔන්ලයින් ප්ලේ කරන එක. ඉතින් මේ Brawl Stars කියන ගේම් එකේ රිවිව් එක තමයි මම මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ. ඉතින් මේ ඔයාලට මතක ඇති මේ Supercell එකෙන් ගොඩක් ගේම්ස් ගැහුවා. ඇත්තටම මේ ගේම්ස් ගොඩක් ට්‍රෙන්ඩ් වුණා. ඒ කියන්නේ top trending 1 2 3 අතර තියෙන ගේම්ස් වගේ තමයි මේ ගේම් එක. ඇත්තටම මේ ගේම් එකත් මම කලින් කිව්වා වගේ මේකත් ඔන්ලයින් ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් මේකෙත් වෙන්නේ ඔන්ලයින් ප්ලේයර්ස්ලා දෙන්නෙක් අතර බැටල් එකක් නැත්තම් ඔයාලගේ ටීම් එකක් එක්ක බැටල් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක දැන් ඔයා ප්ලේ කරන PUBG වගේ. ඇත්තටම ඒ වගේම ග්‍රැෆික්මයි. ඉතින් මේ ක්වොලිටියෙන් තියෙන ගේම් එකක්. හැබැයි මේකේ විශේෂත්වයක් තියෙනවා මේක එච්චර ලොකු ගේම් එකක් නෙමෙයි. ඒ කියන්නේ මේකේ කැපැසිටි එක සාමාන්‍ය Supercell ඒ කියන්නේ Supercell එකෙන් ගහපු Clash of Clans ගේම් ටයිප් එකේ කැපැසිටි එකක් තමයි මේකට දීලා තියෙන්නේ. ඉතින් අපි වැඩි විස්තර කතා කරමු මේකේ ඊළඟ වීඩියෝ එක කියන්නේ මේක රිවිව් කරන වීඩියෝ එකේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ඔයා තවත් කෙනෙකුට මේක ෂෙයා කරන්න. මේක යටින් කමෙන්ට් කරන්න, මේක යටින් ලයික් කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් මේ SL Matrix කියලා සර්ච් කරලා YouTube එකේ මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපි මේ වීඩියෝ එකට යමු. ඒතර ඔයාලට පුළුවන් මේ ගේම් එක ගැන පොඩි රිවිව් එකක් ගන්න. ඉතින් මේ ගේම් එක මොකද්ද, මේ ගේම් එකෙන් කරන්න පුළුවන් මොනවද කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. දැන් මුලින් බලමු කොහොමද මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලා Google Play Store එකට ගිහිල්ලා ඔයාලට මේ විදිහට සර්ච් කරන්න ඕනේ Brawl Stars කියලා. ඊට පස්සේ මේ විදිහට සර්ච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එක උඩටම pop up වෙනවා. ඒ කියන්නේ මේක ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් ඇප්ලිකේෂන් එක. ඉතින් මේ විදිහට ටයිප් කරාම මේ දැන් සර්ච් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන පළවෙනි ඇප්ලිකේෂන් එක. ඉතින් මේක මේ විදිහට ක්ලික් කරාම ඔයාලට මේ ඇප්ලිකේෂන් එක තියෙන තැනට යන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මේක බලන්න. දැන් මේකට ඔයාලා ඩීටේල්ස් තියෙනවා, මේකේ රේට්ස් තියෙනවා. ඉතින් මේකේ මේ graphics quality ගැන නැත්නම් මේකේ comments ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ දීලා තියෙන instructions. ඉතින් මේ විදිහට මේක ඔයාලා රිවිව් කරලා බලන්න. ඒතර ඔයාලට මේකෙන් තේරුම් ගන්න පුළුවන් මේක කොච්චර හොඳයිද කියලා. ඇත්තට මේක දැන් වෙනකොටත් මේක top trending 5 වලට අවිලා තියෙන app එකක්. ඒ කියන්නේ මේ පොඩි මේ දවස් ටිකට මේක ගොඩක් කට්ටිය use කරලා තියෙනවා. ඉතින් ඔයත් මේක use කරලා බලන්න ඕනේ. මොකද මේක ගොඩක් වැදගත් ගේම් එකක් කියලා ඔයාලට හිතා ගන්න පුළුවන් මේකට ඇතුළට ගියාම. ඉතින් මේ විදිහට මේකේ description එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේක කොහොමද වැඩ කරන්නේ. මේක play කරන විදිය. මේකේ තියෙන size එක, මේකේ app එක, මේක කවද release කරේ. ඉතින් මේ විදිහට මේකේ details වලිනුත් මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා මේක observe කරලා බලන්න පුළුවන් මේ ගේම් එක කොච්චරට හොඳ ගේම් එකක්ද කියලා. ඉතින් මේ විදිහට මේක ඔයාලා phone එකට download කරගන්න. මේක මම කලින් කිව්වා වගේ ගොඩක් space ගන්න නැති app එකක්. දැන් ඉතින් මේ විදිහට ඔයා මේක download කරාට පස්සේ මේක උඩ මේ icon එක මේ විදිහට click කරලා ඔයාලට මේ ගේම් එක ඇතුළට යන්න පුළුවන්. මේ විදිහට බලා ගන්න පුළුවන් මේ Supercell emblem එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ interface එක නැත්නම් මේකේ background එක. ඉතින් මේ විදිහට මේකේ ගොඩක් interesting background එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලගේ දැක්ක ගමන් මේකට නිකන් ඇහැ ඇදිලා යන වගේ පොඩි background එකක් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් online හින්දා මේක පොඩ්ඩක් load වෙන්න ටිකක් වෙලා යනවා. මොකද මේක first time use කරද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇතුළට ගියාම මේකේ තියෙන system එක. ඇත්තටම Clash of Clans game එකට ගොඩක් සමානයි. ඉතින් මේකෙත් තියෙන්නේ online play කරන්න මම කලින් කිව්වා වගේ. දැන් මේකේ මේ විදිහට server එකට connect වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇතුළට ගියාම මේකේ තියෙන features. ඉතින් මේ විදිහට දැන් මේකට ඇතුළට යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් normal Clash of Clans එකේ තියෙන features මේකෙත් පෙන්눔 කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ shop එක, මේකේ ඔයාලගේ brawlers ලා ඒ කියන්නේ මේකේ characters ටික මේ විදිහට මේවා unlock කරන්න තමයි තියෙන්නේ ඔයාලගේ points ගන්නට. ඉතින් මේ තියෙන gems ඒ කියන්නේ මේ තියෙන්නේ මේකේ shop එක ඇතුළේ. මේ තියෙන්නේ ඔයාලට global එක නැත්තම් ඒ කියන්නේ ඔයාලගේ clans බලන තැන ඔයාලට clan වලට උන join වෙන්න පුළුවන් මේකෙන් හොඳ points වගේක් ඔයාලා අරගෙන. ඉතින් මේ විදිහට මේකේ තියෙන්නේ මේ ඔයාලා clan එක create කරන icon එක. ඉතින් මේකේ news ඒ කියන්නේ මේකේ තනිකරම මේකේ Clash of Clans එකේම background එක වගේ දෙයක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ global players ලා මේකේ top players ලා පෙන්වන්නේ මෙතන තමයි. ඉතින් මේ තියෙන battle log එක. ඉතින් මේකේ තියෙන්නේ තා කලින් play කරපු battles. ඉතින් මේ තියෙන trophies. ඉතින් මේ වගේ normal මුලින්ම තියෙන interface එක තමයි මේකේ පෙන්눔 කරන්නේ. ඉතින් මේ විදිහට මේ ඔයාලා game එකක් play කරාම ඔයාලා බලා ගන්න පුළුවන් මේ game එක. ඇත්තට මේ විදිහට ඔයාලට තුනක් තමයි, ඒ කියන්නේ members ලා තුනක් හම්බ වෙනවා online ඉන්න. ඉතින් මේ තුන් දෙනා එක්ක
ඔයාලට මේම ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් මේ එනිමේස්ලත් එක්ක මේ විදිහට ෆයිට් කරන්න තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ බටන්ස් තුනක්. ඉතින් මේකේ සුපර් ඇටැක් එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ ඔයා මූව් කරන්න පුළුවන් බටන් එක තියෙනවා. ඊට පස්සේ මේකේ normal punch එක කියන්නේ ඔයාලා මේකට වෙඩි තියෙන normal විදිහට තියෙනවා. ඉතින් මේ වගේ මේකේ ගොඩක් ඊළඟට ඒ කියන්නේ ඉස්සරහට ඔයා මේක ප්ලේ කරන් යද්දි ඔයාලට මේකට මේ විදිහට ගන්ස් වගේ දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඇත්තට මේක තාම මුල හරිය හින්දා මේකේ තාම කියන්නේ ගොඩක් ඔප්ෂන්ස් අන්ලොක් වෙලා නැහැ. ඉතින් මේකේ තියෙන්නේ මම කලින් කිව්වා වගේ ඔන්ලයින් ගේම් කරන්න, කියන්නේ ඔන්ලයින් මරා ගන්න. ඉතින් මේකත් හොඳ ඇප් එකක්. ඉතින් දැන් මම ඔයාලට පේනවා ඇති මේකත් ගොඩක් ඉන්ටරෙස්ටිං දෙයක්. ඉතින් ඔයාලට මේක ගහන් යද්දි මේක සාමාන්‍යයෙන් මම කලින් කිව්වා වගේ මේකට Clash of Clans වගේ මේක ඇබ්බැහිවීමක් වෙන්නේ නැහැ. ඇත්තටම ඔයාලට මේක ඕන වෙලාවක නවත්තලා දාන්නත් පුළුවන්. මේ විදිහට මේකේ ලයිව්ස් තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ගොඩක් ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකකුත් එක්ක මේ ගේම් එක ප්ලේ වෙන විදිය. ඉතින් ඔයාලට මේ විදිහට මේකේ පාර්ශවයන් දෙකට බෙදිලා මේ විදිහට මේක ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මේක දැම්ම ප්ලේ කරලා බලන්න. මේ විදිහට මේක වින් කරාට පස්සේ ඔයාලගේ පොයින්ට්ස් වැඩි වෙනවා. ඉතින් මේ පොයින්ට්ස් වලින් පුළුවන් ඔයාලට ඔයාලගේ ඊළඟ කැරක්ටර්ස්ලා අන්ලොක් කරගන්න. දැන් මේකේ මැච් එක දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ වික්ටරි එක වුණා. ඊට පස්සේ ඔයාලට කප් 6ක් ඇඩ් වුණා. ඉතින් මේ වගේ මේකේ ලෙවල්ස් තියෙනවා. ඒ කියන්නේ එක්ස්පීරියන්ස් ලෙවල්ස් කීපයක් තියෙනවා. ඉතින් මේ විදිහට මේකේ ලෙවල්ස් වැඩි වෙනවා. මේ විදිහට මේ ගේම් එකේ ගොඩක් ෆීචර්ස් තියෙනවා. ඇත්තට මේ ගේම් එක ගොඩක් ඉන්ටරෙස්ටිං ගේම් එකක්. ඉතින් මේ ගේම් එක අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරලා බලන්න. ඉතින් ඔයාලා දැන් දැනගන්න ඇති මොකද්ද මේ Brawl Stars කියන මේ අලුත් ගේම් එක. ඉතින් මේ ගේම් එකේ ඔයා ෆීචර්ස් දැනගන්න ඇති. මේ ෆීචර්ස් එක ඔයාලා මේ රිවිව් එක ඉන්ටරෙස්ටිංව බලන්න ඇති. ඉතින් මේ ගේම් එකට ආස කරනවා නම් දැම්ම මේ ගේම් එක Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් දැම්ම YouTube එකට ගිහලා මම කලින් කිව්වා වගේ SLMetrics කියලා සර්ච් කරන්න. ඔයාලට මාව FB Insta follow කරන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලා දන්නේ නැති දේවල් නැත්නම් ඔයාලට දැනගන්න අවශ්‍ය දේවල් මට සාමාන්‍යයෙන් කමෙන්ට් එකක් දාලා නැත්නම් මැසේජ් එකක් දාලා මගෙන් දැනගන්න. ඉතින් මාව follow කරන්න. මට subscribe කරන්න. එහෙනම් අදට ගිහින් එන්න. මම සුදීපණි කරන්න. SLMetrics YouTube channel